බෝම්බ හැපෙන්නේ නැති අවුරුදු බතක් හදමුද? බත් එකේ හැපෙන කරුදු මුංගු කරාබු නැටි වලට අපි නම් කිව්වේ බෝම්බ කියලා. ඔයාලා කොහොමද කියන්නේ? මම බත් එක හදන්න පාවිච්චි කරන්නේ බාස්මති. ඉතින් බාස්මති හොදලා විනාඩි 30ක් පෙඟින්න තියලා දැන් මම කරන්නේ චිකන් ටික තම්බ ගන්න එක. චිකන් ස්ටොක් එකෙන්ම බත් එක උයා ගන්න හින්දා චිකන් ටික අයින් කරාට පස්සේ රොඩු ටිකත් මේ විදිහට අයින් කරන්න. මේ එකතු කරන්නේ ලූණු කුඩු. එතකොට මේ සුදු ලූණු කුඩු, ඉඟුරු කුඩු, කරදමුංගු කරාබු නැටි කුරුඳු කුඩු. දැන් ඒකටම අමු මිරිස් කරල් 4කුත් කපලා දාගෙන රම්පේ කොල්ලේකුත් දාගත්තා. ඊළඟට පොඟවගත්ත හාල් ටික එකතු කරගෙන අතේ ගානට වඩා අඩුවෙන් වතුර තියලා බත් එක උයා ගන්න. බත් එක උයන අතරතුර අපි චිකන් ටික හදාගමු. කලින් කියපු දේවල්ම එකතු කරලා මම චිකන් ටික සීසන් කරනවා. අමතරව ස්පයිසල් එකේ මම ගත්ත සුදු ගම්මිරිස්. ඒකත් එකතු කරලා දැන් පෑන් ෆ්‍රයි කරගන්නයි මේ හදන්නේ. චිකන් ටික ගානට පෑන් ෆ්‍රයි වෙන අතර සොයා සෝස්, තක්කාලි සෝස්, ඔයිස්ටර් සෝස්, කැරි මිරිස්, තුඹුරු සීනි වතුර එකතු කරලා මෙන්න මේ මික්ස් එක හදාගෙන චිකන් එකට එකතු කරගන්න. ස්පයිසල් එකෙන් මම ගෙන්න ගත්ත ලූණු, සුදු ලූණු, ඉඟුරු කුඩු මාරම සුවඳයි. ඔයාට චිකන් එකේ ග්‍රේවි එක වැඩියෙන් ඕනේ නම් ඔයා මේ මික්ස් එක ඩබල් කරලා චිකන් එකට එකතු කරන්න. ස්පයිසල් එකේ මම ගෙන්න ගත්ත ස්පයිසස් වලට අමතරව ලොකු රේන්ජ් එකක් තියෙනවා. බත් එක තැඹුණාට පස්සේ මේ විදිහට වලවල් 4-5ක් හදාගෙන අපි ඒකට බිරියානි කල එක එකතු කරනවා. ඊට පස්සේ විනාඩි 5ක් විතර වහලා තිබ්බට පස්සේ තමයි අපි මේක මෙන්න මේ විදිහට කලවම් කරන්නේ. අපි හදපු බත් එකේ හැපෙන්න තිබ්බ රම්පේ කොලේත් ඒ විදිහට අයින් කරලා දැම්මට පස්සේ ඔයාලට පුළුවන් අවුරුදු මේසෙට මෙන්න මේ විදිහට පිළිගන්වන්න. බත් පිගානින් ලූණු, කරදමුංගු, කරාබු නැටි, සුදු ලූණු අයින් කරන ඕන කෙනෙක්ට මෙන්න මේ ස්පයිසල් එකේ ස්පයිසස් try කරලා බලන්න පුළුවන්. හැමදාම හදන කහ බතට පොඩි විරාමයක් දීලා මෙදා අවුරුද්දට මේක try කරමුද? ගිහින් එන්න සුබ දවසක්.